මෙයා ලස්සන වෙලා නෙමෙයි බං. මේ ඔක්කොම සුදු වෙලා. ඔය ලස්සන නෑ. ෂුයි. නහය උල් වෙලා. මේ දෙපැත්ත සෝස පාට වෙලා. සෝස පාටයි මේ සෝස පාට. හරි ලස්සන ළමෙක් වෙලා. අනේ මේ මේ අනේ මේ කියන එක මතක් වුණේ ඈ. මේ මොකද්ද මාව ඉන්නවා මේ පොරක් ඔය මියුසිකල් ෂෝ නම් මනම් ඕගනයිස් කරන ඩයලොග් එකක් හොඳේ. පොරට අපි නිකන් ටවුන් එකේ කියන්නේញញුන් කියලා හරි. නෑ නෑ එහෙම ඒ කියන්නේ අපහාසයකට නෙමෙයි. අර පොරගේ පොඩ්ඩක් කටහඬ ඉතින් මල්ලි මේ ඉන්නේ ඉන්නේ මා හොඳේ. අන්න එහෙම කතා කරලා හරිද? කොහමද සුපර්ස්ටාර් මතකද? ඔය සුපර්ස්ටාර් සීන් එක ආව කාලේ මූ සුපර්ස්ටාර් ගෙන්නුවා මාව ටවුන් එකට හරිද? ගෙන්නලා බලුවා ෂෝ එකට කවුරුත් නෑ පවුලේ උන් විතරයි බලන්නේ හොඳේ ෂෝ එක. ඊට පස්සේ දැන් ඕක කට්ටිය දැන් හැමතැනම ඉතින් කතා වෙනවලු දැන්. වැඩක් නෑញញුන්ගේ ෂෝ එකට කට්ටිය ඇවිදින්නේ නෑ පවුලේ උන් ටික විතරයි ඉඳලා තියෙන්නේ ෂෝ එක බලන්න. අරකයි මේකයි කොහොම හරි දැන් අපේ අයියත් අයියාගේ හොඳම යාළුවෝ ඉන්නේ ටවුන් එකේ සුමනේ අයියා කියලා. පොරයි දැන් සෙට් එක ටවුන් එකේ අයියා දැන් කියනවලුញញවගේ ෂෝ එකට බං කට්ටිය ඉඳලා නෑනේ මේ දෙතුන් දෙනෙක් ඉඳලා තියෙන්නේ. එතකොටញញුන් පිටිපස්සෙන් එන් තට්ටුවක් දාලා කියනවා මල්ලි මේ දැන් මම එකෙකුට ගහලා ආවේ ඔයා දැන් අනවද ඔතන් යනවද කියලා ඇහුවලු..